Learn English with Harsh YouTube channel එකට ඔයාලව අද සාදරයෙන් පිළිගන්නවා. අලුත් ක්‍රමයට හරි විදිහට spoken English ඉගෙන ගන්න පාඩම් මාලාවේ 23 වන පාඩම අද මේ විදිහට පටන් ගන්න සූදානම් වෙනවා. ඉතින් අද නම් මුලින්ම තියෙන මම බොහොම ආදරෙන් ඉල්ලා සිටිනවා අලුත් ක්‍රමයට හරි විදිහට spoken English ඉගෙන ගන්න පාඩම් මාලාවේ lesson 1 ඉදන්ම බලන්න කියලා. lesson 1 වලදී මම ගොඩක් හොඳින් පැහැදිලි කරනවා මම මෙතෙන්ද කරන්නේ මොකක්ද කියලා. සරලව කිව්වොත් මම කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයාලගේ spoken English වැඩි දියුණු කිරීම සඳහා English TV series, movies, dramas, English cartoons වලින් ලබා ගන්න, ඒ dialogues වලින් ලබා ගන්න English phrases එහෙම නැත්නම් වාක්‍ය ඛණ්ඩ, එහෙම නැත්නම් sentences වාක්‍යයන් මම තෝරගෙන ඔයාලට සිංහල තේරුමත් එක්ක කියනවා. ඉතින්දී සරල වාක්‍ය වෙන්න පුළුවන්, සංකීර්ණ වාක්‍ය වෙන්න පුළුවන්. ඔයාලට ඉංග්‍රීසි කතා කිරීමේදී වැදගත් වෙන වාක්‍යයන් තමයි මම කියලා දෙන්නේ. ඉතින් ඒවා පොතක මේන්ටේන් කරගෙන යන්න කියලා මම ඔයාලට ඉල්ලා සිටියා. ඒක එහෙම මේන්ටේන් කරගෙන ගියොත් ඔයාලා ඒක නිතර ඔයාලට ඒක කියවන්න අවස්ථාව ලැබෙනවා. එහෙම නිතර කියවීමෙන් ඔයාලට පුළුවන්කම ලැබෙනවා. ඒක ඔයාලට හොඳට කටපාඩම් කරලා මතක තියාගන්න. එහෙම වුණොත් ඔයාලට ඉංග්‍රීසි කතා බහ කරනකොට එදිනෙදා ජීවිතයේදී ඒ අදාළ තැන්වලදී ඒව භාවිතා කරන්න පුළුවන්කම ලැබෙනවා. ඉතින් අලුත් ක්‍රමයට හරි විදියට spoken English ඉගෙන ගන්න පාඩම් මාලාවේ 23 වෙනි පාඩම මේ විදිහට පටන් ගන්න සූදානම් වෙන්නට කලින් මම බොහොම ආදරෙන් ඉල්ලා සිටිනවා මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, දන්න අයට share කරන්න. එහෙනම් අපි පටන් හරියි. ආරම්භයෙන්ම අපි බලමු මේ වාක්‍යයන් ටික කොහොමද අපි තේරුම් ගන්න ඕන කියලා. What did you think it was gonna be? මොකක් වේවි කියලාද ඔබ හිතුවේ? ඔබ හිතුවේ මොකක් වේවි කියලාද? ඔබ හිතුවේ මොකක් වේවි කියලාද? What did you think it was gonna be? මොකක් වේවි කියලාද ඔබ හිතුවේ? What did you think it was gonna be? ඒක මොකක් වේවි කියලාද ඔබ හිතුවේ? Just because it was my table, I have to buy a new one. Just because it was my table. ඒක මගේ මේසය නිසා I have to buy a new one. මේක question එකක් විදිහට අහන්නේ. ඒක මගේ මේසය නිසා මම අලුත් එකක් මිලදී ගත යුතුද? මම අලුත් එකක් මිලදී ගන්න ඕනද? Just because it was my table, I have to buy a new one. ඒක මගේ ටේබල් එක නිසා මම අලුත් එකක් මිලදී ගන්න ඕනද? ඊළඟ එක how about if we split it? කොහොමද අපි ඒක බෙදාගත්තොත්? How about if we split it? කොහොමද අපි ඒක බෙදාගත්තොත්? You think we are ready for something like that? You think we are ready for something like that? ඔයා හිතනවද අපි ඒ වගේ දෙයකට සූදානම් කියලා? You think we are ready for something like that? ඔයා හිතනවද අපි ඒ වගේ දෙයකට සූදානම් කියලා? What if one of us wants to move out? අපෙන් කෙනෙක්ට ඉවත් වෙන්න සිදු වුණොත්, ඉවත් වෙන්න ඕන වුණොත් මොකද? What if one of us wants to move out? දැන් move in අපි apartment එකකට එනවා නම් move in. apartment එකෙන් අපි ඉවත් වෙලා යනවා නම් move out. එතකොට what if one of us wants to move out? අපෙන් එක්කෙනෙක්ට ඉවත් වෙන්න ඕන වුණොත් මොකද? අපෙන් එක්කෙනෙක්ට ඉවත් වෙන්න ඕන වුණොත් මොකද? What did you think it was gonna be? මොකක්ද ඔබ හිතුවේ ඒක මොකක් වේවි කියලාද? ඔබ හිතුවේ ඒක මොකක් වේවි කියලාද? What did you think it was gonna be? Just because it was my table, I have to buy a new one. ඒක මගේ මේසෙ නිසා මට වෙනවද අලුත් එකක් මිලදී ගන්න? මම අලුත් එකක් මිලදී ගත යුතුද? How about if we split it? කොහොමද අපි ඒක බෙදාගත්තොත්? You think we are ready for something like that? ඔයා හිතනවද අපි ඒ වගේ දෙයකට සූදානම් කියලා? What if one of us wants to move out? අපෙන් එක්කෙනෙක්ට move out වෙන්න, ඉවත් වෙන්න ඕන වුණොත් මොකද? හරි. මේක සිංහල තේරුම හරියට. මේ වාක්‍යයන් ටිකත් අපි බලමු. How could you know? I don't even know. ඔයා කොහොමද දන්නේ? මමවත් දන්නේ නැහැ. How could you know? ඔයා කොහොමද දන්නේ? I don't even know. මමවත් දන්නේ නැහැ. And call me to thank lasagna. and මට කෝල් කරා lasagna වලට ස්තුති කරන්න. and call me to thank lasagna. I am just excited about being an art. නැන්ද කෙනෙක් වීම එක ගැන මම බොහොම සතුටු වුණා. I am just excited about being an art. නැන්ද කෙනෙක් වීම එක ගැන, නැන්ද කෙනෙක් වීම ගැන මම සතුටු වුණා. And can we talk for a second? And අපි පොඩ්ඩක් තත්පරයකට කතා කරමුද? And අපි පොඩ්ඩක් තත්පරයකට කතා කරමුද? And can we talk for a second?
We haven't known each other for that a long time. And there are three things that you should know about me. We haven't known each other for that a long time. ඔයා මෙච්චර කාලයකට මාව දැන අපි එකිනෙකා දන්නේ නැහැ. We haven't known each other for that a long time. මෙච්චර කාලයකට එකිනෙකා අපි දන්නේ නැහැ. සහ there are three things that you should know about me. ඔයා මං ගැන දැනගත යුතු කාරණා දේවල් තුනක් තියෙනවා. We haven't known each other for that a long time. මෙච්චර කාලයකට අපි එකිනෙකා දැනගෙන නැහැ. මෙච්චර දන්නේ නැහැ. And there are three things that you should know about me. දේවල් තුනක් තියෙනවා ඔයා මං ගැන දැනගත යුතු. How could you know? I don't even know. ඔයා කොහොමද දන්නේ? මමවත් දන්නේ නැහැ. And call me to thank lasagna. And මට කෝල් කරා lasagna වලට ස්තුති කරන්න. I am just excited about being an art. නැන්ද කෙනෙක් වීම ගැන මම excited. සතුටු වුණා. And can we talk for a second? And තත්පරයකට මේ අපි පොඩ්ඩක් කතා කරමුද? We haven't known each other for that a long time and there are three things that you should know about me. අපි ගොඩ කාලයකට මෙච්චර කාලයකට එකිනෙකා දැනගෙන නැහැ. සහ ඔයා මං ගැන දැනගත යුතු දේවල් තුනක් තියෙනවා. හරි. සිංහල තේරුම ගන්න. වාක්‍යයන් ටික අපි බලමු. My friends are the most important thing in my life. මගේ යාළුවෝ තමයි මගේ ජීවිතේ ඉන්න ගොඩක් වැදගත්ම දේ. මගේ ජීවිතේ ගොඩක්ම වැදගත්ම දේ මගේ යාළුවෝ. My friends are the most important thing in my life. මගේ ජීවිතේ ගොඩක් වැදගත්ම දේ මගේ යාළුවෝ. How did I not see this? කොහොමද මම මේක දැක්කේ නැත්තේ? How did I not see this? කොහොමද මම මේක දැක්කේ නැත්තේ? You deserve so much better than him. ඔබ ඔහුට වඩා හොඳ කෙනෙක් ලැබීමට සුදුසු. You deserve so much better than him. ඔබ ඔහුට වඩා හොඳ කෙනෙක් ලැබීමට සුදුසුයි. I don't wanna look at another guy. I don't wanna look at another guy. මට වෙන තරුණෙක් දිහා බලන්න උවමනා නැහැ. I don't wanna think another guy. මට වෙන තරුණෙක් ගැන හිතන්න උවමනා නැහැ. I don't even want to be near another guy. මට තවත් තරුණෙක් ළඟවත් ඉන්න අවශ්‍ය නැහැ. හරි. My friends are the most important thing in my life. මගේ යාළුවෝ තමයි මගේ ජීවිතේ වැදගත්ම දේ. ගොඩක් වැදගත්ම දේ. How did I not see this? කොහොමද මම මේක දැක්කේ නැත්තේ? You deserve so much better than him. ඔබ ඔහුට වඩා හොඳ කෙනෙක් ලැබීමට සුදුසුයි. I don't want to look at another guy. මට වෙන තරුණෙක් දිහා බලන්න අවශ්‍ය නැහැ. I don't want to think another guy. මට වෙන තරුණෙක් ගැන හිතන්න අවශ්‍ය නැහැ. I don't even want to be near another guy. මට තවත් තරුණෙක් ළඟවත් ඉන්න අවශ්‍ය නැහැ. හරි. එහෙනම් මේ ටික ලියාගෙන සිංහල තේරුම එක්ක. හරි. අපි මේ වාක්‍යයන් ටිකත් බලමු. I just need to be myself. I just need to be by myself for a while. I just got to figure out what I want. I just need to be by myself for a while. මට ටික කාලයක් තනියම ඉන්න ඕන. I just got to figure out what I want. මට ඕන මොකක්ද කියලා figure out කරන්න ඕනේ. කියන්නේ හොයා ගන්න ඕන. මට ටිකක් තනියම ඉන්න ඕන. ටික කාලයක් තනියම ඉන්න ඕන. මට ඕන මොකක්ද කියලා හොයා ගන්න ඕන. You guys are always hanging out in my apartment. ඔයාලා යාළුවනේ නිතරම මගේ apartment එකේ මේ hanging out. නිතරම ඔයාලා මගේ apartment එකේ ගත කරනවානේ. Could we change the subject please? කරුණාකරලා අපි මේ මාතෘකාව වෙනස් කරමුද? දැන් අකමැති මාතෘකාවක් කතා කරනවා නම් ඔන්න කියන්න පුළුවන් could we change the subject please? අපි මාතෘකාව වෙනස් කරමුද? I don't know why you are so embarrassed. මම දන්නේ ඇයි ඔයා ඔච්චර ලැජ්ජාවටපත් වෙන්නේ කියලා. I don't know why you are so embarrassed. ඔයා ඔච්චර ලැජ්ජාවටපත් වෙන්නේ ඇයි කියලා මම දන්නේ. I just need to be by myself for a while. I just got to figure out what I want. මට ටිකක් කාලයක් තනියම ඉන්න ඕන. මට figure out කරගන්න මට හොයාගන්න ඕන මට මොනවද අවශ්‍ය කියලා. You guys are always hanging out in my apartment. ඔයාලා යාළුවනේ නිතරම මගේ apartment එකේ ගත කරනවා.
could we change the subject please? අපොඩ්ඩක් මාතෘකාව වෙනස් කරන්න පුළුවන්ද? පොඩ්ඩක් මාතෘකාව වෙනස් කරමුද කරුණා කරලා? I don't know why you are so embarrassed. මන් දන්නේ නැහැ ඇයි ඔයා ඔච්චර ලැජ්ජාවටපත් වෙන්නේ කියලා. හරි අද දවසට අවසන් වාක්‍ය දෙක බලමු. I just wanted to put a nice memory on your head. මට උනේ ඔයාගේ ඔළුවේ ලස්සන මතකයක් තබන්න. මට උනේ ඔයාගේ ඔළුවේ ලස්සන මතකයක් තබන්න. I just wanted to put a nice memory on your head. Why can't parents just stay parents? ඇයි දෙමව්පියන්ට බැරි දෙමව්පියෝ විදිහට ඉන්න? Why can't parents just stay parents? Why can't parents just stay parents? ඇයි දෙමව්පියන්ට බැරි දෙමව්පියෝ විදිහට ඉන්න? හරි. මේ ටික ලියන්න. හරි. අලුත් ක්‍රමයට හරි විදිහට ස්පෝකන් ඉංග්‍රීසි ඉගෙන ගන්න පාඩම් මාලාවේ 23 වන පාඩම මම මේ විදිහට සමාප්ත කරන්න තමයි සූදානම් වෙන්නේ. ඉතින් මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් කමෙන්ට් එකක් විදිහට ඉදිරිපත් කරන්න පුළුවන්. නැත්නම් මගේ Learn English with Harsh Facebook page එක තියෙනවා. ඒක follow කරලා ඔයාලට message එකක් තියෙනවා නම් ඒකට දාන්න පුළුවන්. ඉතින් මම බොහොම ආදරෙන් ඉල්ලා සිටිනවා මේ වීඩියෝස් ඔයාලා දාන්න අයට share කරන්න. ලස්සනට ඔයාලා ස්පෝකන් ඉංග්‍රීසි පොත මේන්ටේන් කරගෙන යන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. ස්තුතියි.